අද දවල් කෑම හරි නේද? පැය භාගයෙන් වැඩේ දුන්නානේ. ඉවරයි දැන් බත් කාලා නැත්තකට එනකම් බෙදාගන්නවා. මේ දීවර යාත්‍රාවේ සූපවේදියා එනම් කෝකියා ඉන්නවා. මේ දිස්වෙන්නේ එතුමා තමයි. මේ දැන් මේ අද දවල්ට කණ්ඩ මේ බතක් තියන්නයි යන්නේ. අපි බලමු එතුමා කොහොමද බතක් තියන්නේ කියලා. මාළුවෙක් කපන්නේ මේ අද කෑමට ගන්න වගේනේ. දවල් කෑමට. මොකක්ද අයියා මාළුවා? පොරු ඉඩිය. දවස් කීයක් විතර ඉන්නවදයි? අපි මාස දෙකක් විතර ඉන්නවා. මාස දෙකකට ඇති වෙන්නේ ඉතින් කෑම බීම ඔක්කොම අරන් යන්න ඕනනේ. ඔක්කොම අරන්. කට්ටියත් එක්ක එකතු වෙලා සහයෝගයෙන්ම කරන වැඩේනේ. මේ තුන පානේ. තුන පාන. කියම් බලයකනේ අයිතිය කරගන්න. කියම් බල.
වණ්ඩක් එක කොහොමද හදන්නේ තීරට වගේද? ඔව් හින්දානේ කිරිටියක් දාලා තෙල් දාන්න හින්දන්න වගේ යන්නේ නේ. අර ගෙවල් වල ගෑනු අය උයනවා වගේ මහ වෙලාවක් යන්නේ නැහැ නේ පට පට ගාලා ගහලා දාන්න. ඔව්. මම ඉදීගෙන ඉන්නේ. ඔව් නේ. දුම දාගෙන එනවා දැන්. ගෙවල් වල උයන් කනවට වඩා රසයි නේ. ඉතින් ගානට පදමට දා ගන්නවනේ. ඔව්. දැන් මේකටත් එක්කනේ දීන්නේ. ඔව් නේද? උඹලකට. මොනවද? ඔයාලා බෝට් එකේ වේලපු උම්මලකට නේද? ඔව්. මාළු කෑලි වගේ තියෙන සයිස් එකක් නේ. ඔව්. දැන් ඉතින් ළඟයිද? ඔව්. ලුණු වල ලුණු සුදු ලුණු ඒවනේ. කොහොම මේක එල්ලලා කරලා තියාගෙන ඉන්නේ නේ. සෞත්වල අද දවල් කෑම හරි නේද? ඔව් කෑම ගිහලා. අද දවල්ට ගහපු කෑම මොනවාද? පැය භාගයෙන් වැඩේ දුන්නානේ. ඔව්. ඉවරයි දැන් බත් කාලා නැත්තකට අයින් වෙන්නේ නැහැ. එනම් බෙදාගෙන